අපි අදත් පොඩ්ඩක් ගිහිල්ලා try එකක් දෙන්න බලන්නේ. අදත් අපිට රෑට කන්න මාළුවෙක් අල්ලගන්න කොච්චර වෙලාවක් යයිද කියලා මට ෆ්‍රී පැය දෙකක් විතර අද තියෙනවා. ඉතින් බැලුවේ පැය දෙකක් විතර පොඩ්ඩක් ගිහිල්ලා ඉන්න බලමු. අපි තත් තප්පර 10ක් විතර තියෙන්නේ. බීච් එකට පොඩ්ඩක් ඇවිල්ලා තියෙන්නේ අදත් මොනවාද අපිට අල්ලගන්න පුළුවන් කියලා බලන්න. රැල්ල නම් පොඩ්ඩක් සැරයි. මොකද රැල්ල සැර හින්දා අපි ජාල ඇළට ආවා. පොඩි මාළුවෙක් අහු වුණා. ග්‍රෑම් 200 ගණන් වගේ. දැන් තමයි ආවේ ඇත්තටම ඇවිල්ලා විනාඩි 20ක්වත් ගියේ නෑ මාළුව අල්ලගන්න. ඉතින් තව පොඩ්ඩක් වෙලා ඉඳලා අපි බලමු මොනවද අපිට අහු වෙන්නේ කියලා.